Hello good morning, good morning අම්මලා සිරි YouTube එකට මාව මතකත් නැතුව ඇති ඈ. ඒ තරම් හෙට කාලේ වීඩියෝස් දැම්මේ නෑ. ඉතින් මේ ඉතින් බොයිස් මොකද මේ කාලෙකින් කියලා බැලුවොත් අද අපි යනවා ට්‍රිප් එකක් හරිද? ඉතින් මේ වෙනවනේ මේ බඩුත් අරන් යන්නේ බොයිස්. කවුද අපේ හංසයා ප්ලේ කරන මචං පාටියක් හරිද? ඉතින් ඒ පාටියට යන්න ඕනේ මේ බොලොඤ්ඤා වලට. ඉතින් දැන් මේ දෙකයි ගානට බස් එක තියෙනවා. ඉතින් බස් එක ගන්න යනවා. ඊට පස්සේ කවිත එනවා දැන්. හංසයා ටිකක් පරක්කු වෙනවා. හලෝ හලෝ අම්මට සිරි මේ බලන් කොල්ලා ඉන්න ඉන්න ඉතින් ට්‍රිප් එක යන්න ඉතින් මොකද වෙන්නේ? චාව චාව චාව. අඩේ ෆෝන් එක සීනේ. 80 80 16 Pro Max කියන්න ඇවිල්ලා තියෙන්නේ දැන්. මේ මේක ගත්තේ බං. අවුලක් නෑ. වාසිනේ. ඉඩක් තියෙනවනේ. ඔව් ඉඩක් තියෙනවා. මගේ සෑහෙන තුන් තොගයක් තියෙනවා බං. ඉතින් බොයිස් අපිට කවිත හම්බුණා. ආ ඒ ටික දැන් මේ යාළුවෝ දෙන්නෙක් ඉන්නවා යාළුවෝ දෙන්නෙක් ඉන්නවා හලෝ. මොකෝ මොකෝ මොකද වෙන්නේ මොකද වෙන්නේ අම්මට සිරි කොල්ලා කොණ්ඩේ කපලා අපේ ආටිස්ට් ආටිස්ට් ඉතින් අර වාසිනේ ගැම්මත් නෑ ගැම්මත් අම්මට සිරි. පොඩි කට්ටිය ආවා මචං කැෆේ එකක් බොන්නකෝ. මට තේරෙන්නේ නෑ ඔය මතක නෑ. ඒ රහිද බං? ඔය ඕක කොන්ට්‍රැක්ට් ආ මගේ අතේ නේ ෆෝන් එක. ඒ මේක සුපිරි බං. මට ආ මට තෑග්ග. මේ වෙලාවට වීලු කරනවා ඔය. ඩොනට් එකක් ගෙනින් කන්න බෑ. ඒක ලස්සනයි ඈ. කාපන්කෝ. ඒක සුපිරි. ආ ඒක සුපිරි. මං කිව්වේ බං මම ලස්සන නැග්ග බොයිස් ලස්සන නැගලා ඉන්නේ. ඒ කවිතගේ මූණ අර පැණි පාට. ඒ බොයිස් අපි බස් එකේ නැගලා ඉන්නේ. අපි දැන් කොහෙද මුලින්ම? මුලින්ම බොලොඤ්ඤා බහැලා ඊට පස්සේ අපි යනවා අපි ආටිස්ට් ප්ලේ කරලා ඒක දාන්න යනවා. ගහන්න යනවා. අපි බීච් එකක් යන්න යන මායේ මූවේ කවිත. මගේ සෙට් එක. හලෝ හලෝ අපි බොලොඤ්ඤා ආවා ගයිස්. හායි හායි අපි බොලොඤ්ඤා ආවා ෆයිනලි බොලොඤ්ඤා ආවා. හායි. දැන් ඉතින් මේ අපිට ආයේ තව ට්‍රේන් එකක් ගන්න ඕනේ මූ මේ මගේ මූ ප්ලේ කරන ක්ලබ් එකට යන්න. කොහෙටද බං ගන්න ඕනේ? සමෝජ් වලටද? ඉතින් බොයිස් අපි පාරින යන ටිකට් එක ගන්න හදන ට්‍රේන් එකේ. එහෙම හරි කියපන්කෝ බං කාලෙක YouTube එකට උඹට අමතකයි බං. කියන්න දෙයක් නෑ තාම. ඔකයි කොල්ලා රැක් මේ කොණ්ඩේ කපලා අම්මට සිරි. එන්න සීන් එකේ ඉන්නේ. නෑ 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 අවුලක් නෑ අවුලක් නෑ. බොයිස් ටිකට් අරන් තියෙන්නේ. පයින්න පිස්සුද බං? මේ කවිතර පැනලා ඉන්නේ. පැනලා, අර ඕකේ ඇස් දෙක දිහා බලන්. අර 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 දිහා බලන් ඉන්නේ හරියට බුද්ධි බුණිය කෙල්ල ටෝක් කරනවා වගේ කොණ්ඩේ හදනවා දැන් පැය දෙකක් තිස්සේ. ඒ කෙල්ල ටෝක් කරනවා. කරනෝනේ. ආටිස් ඉන්නවා පැත්තකට වෙලා මේ ෆෝන් එක. බෑ බෑ නටනවද? නෑ එහෙම නෑ නෝමල් එකේ නෑ. ඔය බලයා යන්න. ඉතින් මේ අපි වාහනයක් ගෙනන් යන්නේ ගයිස් පාටියට යන්න. කීයටද බං එන්නේ? තව ටිකකින් එන්නේ. හරි බොයිස් අපේ වාහනේ නම් ආවා. මොකෝ වෙන්නේ? ඉතින් නෑ නේ දැන් විනාඩි 5ක් හරි බොයිස් ප්ලේස් එකට ආවා. Hello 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 hello. අශෙන් අශෙන් මොනවා විස්තර? කපිල හලෝ. සප්පක් දෙනවා ගයිස්. ඒ මක් කර කියපන්කෝ බං කවි. කියන්න දෙයක් නෑ තාම මට. නෑ නෑ මං ඔව්. තව ටිකකින් පටන් ගන්න යන නේ බං. අපේ ආටිස්ට් අරන් ආටිස්ට් ආටිස්ට් මේ ඉන්න මේ ආටිස්ට්. ඔක්කොම තව ටිකකින් ප්ලේ කරන්න යන්නේ. අද බං කොණ්ඩේ. හරි. ආ බං බං. කොල්ලා මේ පාටි පටන් ගන්න තියෙන්නේ. වාසි වාසි වාසි.. කියමු. ඕක කියන්නේම නෑ මම මේක ඉවර වෙනකන්. ඉවර වෙනකන් ඉතින් කියන වැඩක් නෑ. හරි බස්. මට උඹලා ලේබල් එකේ උනන්දුව තියෙන වැඩක් කරන එකෙක්ට දීපන් කියලා. හරිද? මං ඉස්සෙල්ලාම උඹ තමයි ඔයා කරේ හංසා ලස්සන කියලා. මට තේරුණා. Thank you. Produce කරගෙනත් යනවනේ එහෙම කරපන්. ඔව් අනේ. ඔව් මට දැම්මේ නෑනේ. ආයෙ ගන්න බෑ. චූඩි කොල්ලන්ට මම මතක නැතුව ඇති ඉතින්. මතකයි මතකයි චූ දාපන්. වල වාසියක්. පාඩිය ගැන ඉන්ට්‍රොඩියුස් එකක් කරපන්. ඉතින් බොයිස් අද පාඩි ඉවරලා දැන් අපි යනවා රිමිලි පැත්තට. ඉතින් හලෝ හලෝ ගයිස් ඉතින් අද අපි ඉන්නේ මෙහෙ කවුද? අරේ නාගත්තද ඔයා? නෑ බං. අර සුද්දා අපි දැන් රිමිලි ඇවිල්ලා ඉන්නේ දැන් රිමිලි. දැන් ආවේ. ඔව් දැන් ටිකකට කලින් බොලන් ඉඳලා අපි පාඩියට ගිහිල්ලා ආවේ නම් මහන්සිය. ඉතින් අපි ආවා බොයිස් රිමිලි ඊට පස්සේ ට්‍රේන් එකේ දැන් ඉතින් අද අපි ගයිස් අද අපි මෙහෙ ඉන්නේ. ඉතින් මෙහෙ මේ ලස්සන පින්තූර එහෙම තියෙනවා මේ. වසි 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 හංසයා අපේ නානවා. Always rev bro. ආවෙ මොනවාද බං මම නිදාගෙන ඉන්නේ. යන් ලැයිස්තිය ලැයිස්තිය. ෂොපින් පාරක් දාන්න ඕනේ යන්. යන් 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 අපි සැවොම සුසි පාරක් කන්න. ඔව් නේ. අසයි. බොයිස් අපි රිමිනි ඇවිල්ලා ඉන්නේ වාසිය. ඒ ලස්සනයි මම මේ පැත්ත. නැද්ද ලස්සනයි? අපි ඉන්න තැනත් හොරු. අපි දැන් යනවා බොයිස්. මොනවා හරි කන්න ඇත්තටම බඩගිනි. එනෝ මහන්සිව. ක්ලබ් හවුස් එකක් බං. අර පැත්තේ ගයිස් මූද තියෙනවා. අපි දැන් පීසා යනවා අපේ කවිතා මේ. අපි කොණ්ඩේ කැත බලපන්. මේ ඒ හරියට කාපන්. හලෝ මේ කොල්ලෝ ෂොපින් ගිහින්. ගිහින් ගිහින් දැන් අපි ගයිස් වෙන මුහුද කිච්චුට මම. වාසි නේව. මෙතනින් ගිහින් නෑ මුහුද පට්ට බං. අර සුපිරි බං. අන් ගයිස් මේ මාත් දැන් මේකක් තියෙනවා. අර කැරකෙන ඔංචිලා. පුංචි කරත්. ඈ කැරකෙන දේ පුංචි කරත්තේ. අර වාසිය වෙයි ඈ. මේ හැමතැනම කොඩි ගන්න නේ බං තියලා තියෙන්නේ. චේ කුඩ කුඩ. පැරෂූටුත් යනවා බොයිස්. අර පැරෂූට් යනවා. බං කොල්ලෝ බුදි අස්සේ මේ අපි තේ හදනවා බොයිස්. ඒ අන්ත නාද නාද අදහසක් පළ කරපුද අපි හෙට නාන්න යනවද? හෙට යන් නාන්න යන අද පාඩියකුත් දාමු. අද නිදාගමු ඈ. එළ එහු අම්මට. උති. ඒ මේ පොලක් වගේ බං මෙච්චර බඩු මොනවද බං මේ මේසෙ තියෙන්නේ. ඈ පලයන්කෝ. ඩීජල් එක සෙට් වුණා ගයිස්. ඒක වාසියා. ඒ උඩරිම දැම්මොත් මේ ඉවරයි. ඔව් ඈ. මේක පට්ට බං. වාසි වාසි. වාසියක් තියෙනවා. වාසි වාසි වාසි. අම්මලා වාසි ගෙවිලක් හදලා තියෙන පාටි ඔත්තු දැන් මම කියපු ටික කරගන්න පුළුවන් නේද? ඔව් බං. ඒත් අර මං කියපු ටික කරන්න ඕන ඒක. කරමු. ඔව්නේ. මූ ගෙවිලක් අදහස් කරලා තින්නේ නෑ ඇත්තටම. නෑ සර්ප්‍රයිස් එකක් දුන්නා. අපි ඔක දැක්කම ගමන් බැලුවා නේ කස්සයක්ද කියලා. නෑ. දැන් දැන් 10 පහුව නෑ උත්තර. නෑ බං. උඹ බැලුවා බං ඉස්සෙල්ලා? නෑ හිතුවේ නෑ JBL JBL එකක් කියලා හිතුවේ නෑ වුණාට බැලුවා JBL එකක් වගේ දැක්කේ අපි දෙන්නා. ඉතින් මේ ඔක අද නිදි ගම මෙච්චර සද්දයක් තින්නේ නෑ. ඒ බිමට වදිනවා පොළට වදිනවා. ඒක සුපිරියටම වාසි. ඔව් බං ඒක වාසි බං. ඒ කැරි සැපක් දන්නේ නැහැ. ඒ මේක උස්සලා කොහෙන් හරි තියාගමු. ඔය අඳුරින් තියනවා. අර අතන ප්ලග් පොයින්ට් එක තියෙනවා. වාසි වාසි වාසි. වාසි බං. සි බං. මේ ෆිල්ම් එක බලන්න යන්නේ බොයිස්. මේ අරු ඇඳ හදනවා මේ හොඳ ළමයෙක් මේ. ඒ හංස Though many know the tragic love story of Antony and අන්න කාලා ගන්න බල්ලෝ කියලා බැන්න බං කවිද ඒ. අවුල් නෑ ඔබට බැන්නේ. Egyptian queen. අපි බලනවා red notice girls and boys. Rather than face a world අර without කොකක් each other. ආවනේ කොහෙන්ද? Few know the secret story of the most sought after prize and unsolved puzzle. ඒ නිකන් නිව් හංස මහත්තයා තේ හදනවද? උදේ බං මේ හොඳ ළමයා මේ චූටි කුක්කු. පළහුත්ති තේ එකක් හදාගන්න. පලයන් යන්න මම උච්චල හදලා දුන්නා හරිද? අපි මොකක් හරි මිස් වුණාම බල්ලොන්ට වගේ බයින්නේ ඔය. පලයන්කෝ. පලයන් බලයන්. ටියුබ් එක වට අයිස්. සවත් දාමු රෑට. ඉතින් ඕන වෙන්නේ නැති ඒවා. අය දෙකකින්. ඔව් බං. ජාලි හුලං හරිනවනේ. තව ටිකකින් කන්න යන් බඩගිනි බං. 12ට කොහොමද හරි? ඔව් 12ට හරි. එහෙම වුණොත් බීච් එක පැත්තට ගිහිල්ලා නාන්නේ බලමු නෑ මුලින්ම හිතන්නේ සීතල තැන් තියෙන බලන්න ඒක දාන්න. රැල්ල ටිකක් පාවු. ඔව් රැල්ල ටිකක් පාවු. මුහුදු ටිකක් ලේව කාලා. අපි අද ගයිස් පියදින හදනවා. ඉතින් හදනවා. හදනවා කන්න බෑනේ. ආයේ පලයන්කෝ. තන ෆුල් වයිබ් එකේ ඉන්නේ. ඉතින් බොයිස් මේ මොකද? නෑ අර මේ තියෙනවා අපේ සඟලත් දෙක නෑ. ඔව් උඹමනේ දාලා තියෙන උඹ නම් කියන්නේ නෑ බං. එහෙම දුන්නොත්. ඉතින් බොයිස් මේ අද අපි එම්කේ බං. අද මේ ඇවිල්ලා රිමිනි මචං දෙවෙනි දවස. හරිද? අපි දැන් නාන්න යනවා. බලමු නාන්න පුළුවන් වුණොත් නාන්න. මොකද වතුර ටිකක් සීතල ඇති මොකද හුළඟ. අඩේ වලාකුළුත් එහෙම ලොකුවක් නෑ බං. අස්සේ අපි කන්න යනවා. බලමු බඩගිනි වුණොත් මුලින් කාලා නාන්න යනවා නැත්තම් නාලා කාලා යනවා. කන්න යනවා. අඩේ රිමිනි පැත්ත වාසියා. සුපිරි සුපිරි සුපිරි. වාසි වාසි. නාන්න try එකක් දෙනවා. බලමු. නාන්න try කරා. අඩ ලස්සනයි බං. නෑ මට වතුර සීතලක් දන්නේ නෑ. හෙලිකොප්ටර්. ඈ? හෙලිකොප්ටරයක්. කො? අඩේ වාසිය. හෙලිකොප්ටර්. අර හෙලිකොප්ටර් එක යනවා බොයිස්. මේකේ සූම් එක බලන් අම්මට සිරි. පේන්නේ නැද්ද ෆ්ලයි එක? අර සරුංගල තියෙනවා බං. ආ සරුංගල තියෙනවා. යව්. කොහෙන්ද දන්නේ ගන්න? අර පැත්තේ සරුංගල කනකට. ඔය පැත්තට අපි ගියානේ. සරුංගලයක් ගමු. මේ පැත්තට. අර අරක ළඟ තියෙන්නේ බං අර අතන. <laughs> අතන තමයි. චුට්ටක් දුරයි. දැන් නෑ දැන් නෑ අර අවුමද? ඒකේ ඔක්සිජන් නෑ මං. අඩේ ඒක නයෙක් බං. නයෙක් බං. ඒ අපිත් තාමකෝ බං සරුංගලයක්. කැරි ආදල් බං සරුංගලයක් ඔව් බං. යන කාලේ ගියේ. යකද ඒ වාසියා සිපිරි. මෙතන නාමු බං මේ කට්ටිය එහෙම ඉන්නවා. අර මැද නාන අබ අර. අර මාක් කරලා තියෙන පැත්තට යන එතන යන්න බෑ. මේ බෝට්ටුව ගාව රෙද්ද දාගෙන ඉන්න. අර එන ඒ පාලම දිගේ යන්න බැරිද බං? නේද මෙහෙ. සීතලයි නේ. ඔයගොල්ලෝ කිව්වේ මේ අම්මට සිරි. සීතලයි බං අහන්න. කැරි සීතලද කියන්නේ? අයියෝ ඊසි බං මේවා අපි නෑ අම්මට උකනා මේක කියන්නේ. හලෝ වාසි හැබැයි ඈ. අපි බොයිස් මෙතන ඉන්නේ. වාසි වාසි. අපි මෙතන ඉන්නේ. මෙතන ඉන්නේ රිමිනි මෙතන ඉන්නේ. වාසි වාසි. පොට්ට සුපිරි. අර සරුංගලයක් යනවා බං. අර. ඈ දකුණේ වැල්ලේ. බොයිස් දකුණේ වැල්ලේ ඉන්නේ. එන්න. ඈ හරි ඉඳපන්. අරුන් අරුන් නාන්න බයයි ගයිස්. උන් නාන්න උන් අය නාන්න බයයි කලගන්න කලගන්න. වරෙන්. ඒ කොල්ලෝ මේ නහය පල්පීමේ කන පිහදගෙන උකලා ඉන්නේ. අර මේ පහස නම් ලස්සනයි ඈ. ඈ? ඔව් බා වැලි. අපි දැන් කන්න යනකොට බඩගිනි. අපි දැන් කවි මේ කවිතා රෙස්ටුරන්ට් කියනවා දැන් අපි මේ උගේ රෙස්ටුරන්ට් කෑම රහ බලනවා. මගේ කියලා යන්නේ. ඔව් කෙලින්ම කවිතාගේ රෙස්ටුරන්ට් එකට යන්නේ. අඬ නෑ බං අවුලක් නෑ අත මේ අහස ලස්සනයි බං. අර නේ ලස්සන නෑ නෝමල් නේ. පලයන්කෝ. අර මේ වෙන මොනවද දන්නේ ඉතින්. අයිස් කොෆි තියෙනවා බලමු. ආ කන්න යන්නේ මේකෙන්. මොනවද අපි ගන්නෙ? ඉතින් ලස්සනයි. සුපිරි බං. මේක වාසිය ඈ. එහෙනම් ගිහිල්ලා බලමු බොයිස් මොනවද අපිට කන්න තියෙන්නේ කියලා. මේ කමු බලන්න. මං කමු බලන්න. නේ මේ හරිය දාලා. බලමු. මේ හරිය තවලක් නෑ. වාසිය වැඩි ඈ. ලස්සනයි බං මේක අර නිකන් පයිරට් වයිබ් එකක් තියෙනවා බං. නේ? යන්නේ ඕඩර් කරන්න. නෑ ඔව් ප්‍රයිවට් වයිබ් එක. යටින්. අර ඔයාට තමයි දාන්න ඕනේ අරුන්ට කිව්වනම්. ඔව් සාඩෝ වාසි ඈ. අර මේ ස්ටික් එක සුපිරි බං. ඉතින් අපිට කෑම දීලා ගියා බොයිස්. ඈ? දැන් බොයිස් කන්න තමයි තියෙන්නේ. කාලා මොකද කරන්නේ? ගෙදර ගිහලා පාඩි දාමු. ඔව්. ඒක තමයි ඉතින් අපේ එකම ප්ලෑන් එක.. ඔයාලා රැඳී සිටින්න බොයිස් අපිත් එක්ක. අර කැමරි එක වසී නේ වංශ. අසි අසි අඩෝ කැමරි ටිකක් කෑවා සුපිරි අයිස් ටික් එකකුයි බර්ගර් දෙකක් ගත්තේ සුපිරි ඒවා. කවද මම වෙන්නේ? වාසිද කියන්නේ? වසි වසි වසි. 61,50. Grazie. හරි 61. Sì, faccio io, faccio io. Ce l'hai 1,50? Vedi bene, vedi. මේ කවිතට සෙල්ලම් බඩුවක් කරන මේ පොඩි ළමයින් මොනවද උඹට ඕන? මම දරුණු වෙයි. ඒ කියන්නේ බං. අවුලක් නෑ තියමු වෙඩි තියන්න. තියනවා කියලා මේ කවිතේ වෙඩි තියන්න ආසයිලු. සෙල්ලම් බඩුවක් ගමු. මේ මුව අර සිඟිති සිඟිති මෙව් එක ගහලා තියෙන උඩ. පැදලා එන්න බං. ඈ? ඒ ආසියා. සුපිරි සුපිරි. ලස්සනයි. අඩෝ මේ උඹලා මේ ව්ලොග් බලන් හිටියට මේ වැඩක් නෑ ලයික් එකක් එහෙම දාපන් පොඩ සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාපන් එපා. ඒවා කොනට් එක තියෙනවා. ඔව් බං මෙතන තියෙන්නේ. ඒකෙන් මොන හරි මේ තේ බෝතලයක් ගන්න. ආ අපි ෂොපින් කරන්න ආව සෙල්ලම් බඩු කවිතට හම්බුන්නේ නෑ බං. ඒ හම්බුණාද බං? ලයිට් පත්තු නෑ නෑ? ඒවා හරියන්නේ. මේ මේ ඒ අපි මේක අන්තිම ඔප්ෂන් එක විදිහට තෝරගමු. 3යි 15 නේ. නෑ ඒක 5යි 15. නෑ මේක 3යි මේ. ඒක දා මේකත් 3යි 15 බං. මෙතන 5යි කියලා. ඔව්නේ. අපේ ලාස්ට් ඔප්ෂන් එක මේ බොළු දිහා බලන් ගියා තුන්. කෙරි සපය. කෙරි තමයි. තේ එකක් ගමු. අනේ මේ මේවා ගන්න. බීම කෝ බං? ඒ බීම කෝ ආ බීම ඒ. කොල්ලෝ නාලා කාලා දැන් ෂොපින් පාරක් දානවා. තේ එකක් ගමු නේ. තේ එකක් ගමු. ඕකේ මේ මූගේ සෙල්ලම් බඩු හරි පෙන්නපන් මොකක්ද මොනවද ගත්තේ? බබල් නේ හරිනේ මේ වනේ. ඔව් බං? මේ උඹට වතුර බෝලේ තියෙනවනේලු. කවිතයට පිස්සු වන් ටක පැනලා තියෙන්නේ. පැන්න පැන්න. ඈ පැන්නක් තියෙන. කවිද? පරියක් දාමද? දාමනේ. එළිය වයින්නවා බොයිස් වයිබ් එකට ගාන සෙට් වෙනවා. වසි වසි ලස්සනයි බං මේ. ඒ වගේ අර පැත්තේ කට්ටිය නටද්දි. හලෝ. කවිද වාසිනේ? සුපිරි view එකක් තියෙන බොයිස්. බොයිස් ඉතින් අපේ පාටිය බලන්න යන්නේ. එන්නකෝ. කවිතගේ සෙල්ලම් බඩුව මේ. දීම බං. කුත්ත වාසීවා අර කලර්ස් දිගේම අපේ මේ තනිකර වයිබ් එකක් තියෙනවා ඈ සුපිරි. අර වාසී කොල්ල දෙන නටනවා. කවිතගේ සෙල්ලම් බඩුව බං. අර කවිතගේ සෙල්ලම් බඩුව. අර වාසී බං. මේ තැන නම් සුපිරි. ඉතින් අපේ මේ පාටි ආෆ්ටර් පාටි ගිහම ආෆ්ටර් ට්‍රිප් එක. දැන් අද අන්තිම දවස. සතුටුයි. සතුටුයි සතුටුයි සතුටුයි. කෝ අපේ ආටිස්ට් කෝ? සතුටුයි. වාසි වාසි. ඉතින් බොයිස් මේ බඩගිනි අපි මොනවද කන්න බං? කනවද බොනවද? ඒ ගොඩක් යනවද? ඒ ලස්සනයි ආ ඒ පැත්ත නිකන් බෝට්. ඒ බෝට්ටුවක් වගේ. අපි බොයිස් ආයේ අර කලින් ගිහපු රෙස්ටොරන්ට් එකට යන්න බලනවා. මොනවද බං කන්න මෙනු එක බලමු. යන්න එපා හුත්තු ඒකට යන්න නෑ නේ. මෙනු එක බලන්න. ආ මෙනු එක බලන්න. මෙනු එක බලලා කම්. පලයන් බං යන්න. ආ නෑ. අයිස්ක්‍රීම් අයිස් ගැන සල්ලි නැත. ආ නෑ තව එකක් මොනවා හරි ගමු ගන්නේ නෑ. අයිස් කන්න නැද්ද? අයිස් කන්න. මේ අපේ ඩ්‍රින්ක්ස් ටික ආවා ගයිස්. මේක බලන්න. මේක ෆැෂන් ෆෘට් රහයි. රහයි. ඒ අර සීනි තියෙනවද? හලෝ හලෝ ගුඩ් මෝර්නිං ගුඩ් මෝර්නිං. ඉතින් අපි තාම අද රිමිනි ඉන්නේ. මෙතන මචං කවිතා ඉන්නවා. හංසයා අපේ බෑග් ටිකත් එක්ක ස්ටේෂන් එකේ. අපි දැන් උදේට බඩගිනි අපි ටිකක් පණිනයක් කන්න ආවා. ඉතින් මේ ඒ ව්ලොග් එක කොහොම වෙයිද බං මිනිස්සුන්ට? ආසි තියෙන එක. ආසි තියෙන. බය වෙයි. බය වෙයි දන්නේ නෑ. ඉතින් බොයිස් මේ ට්‍රිප් එක නම් සුපිරි ආතල් ආතල් එකක් ගත්තා. ගොලන් දෙකෙන් අර සැරිස් බං. සැරිස් සැරිස්. ගොලන් දෙකෙන් අර පාටි එක ගහලා ඊට පස්සේ රිමිනි ගිහිල්ලා නාලා කරලා එතනත් ආයි පාටියක් ගැහුවා. ඉතින් මේ මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා නේවා කියවන්. කියවා ලයික් කරන්න කියවන්. අර ලයික් කරන්න ෂෙයා කරන්න නේවා. කරන්න ෂෙයා කරලා සබ් එකක් දෙන්න. ඔහොම නම් එලකිරි එලකිරි සෙට් වෙමු සෙට් වෙමු බයි චාව් චාව්. මේ කවුද? බලයන්. කුක්කු ටිකක් ඕනේ. මේ කවුරු හරි කෙල්ලෙක් මේ ඉන්නවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ මට කුක්කු ටිකක් දෙන්න.